आय मगन असंक अवती मे चाने तेनाली मे बल डीआईवाई विथ असंक मे वीकली मैं किलाने की ऑफ ग्रिड सोलर सिस्टम हाइब्रिड करके बल मुकदमे हाइब्रिड सोलर की हाइब्रिड की वर्ष तेरह बलपद्धति देखा क्रियात्मक होने का पलन बलपद्धि सोलर पैनल निष्पादक विधुले पावित करने का ध्वनिकता मेन करंट सोलर सिस्टम इकत करने का मगे मे ऑफिस सोलर सिस्टम का दंटे अवत हयट कल निर्माण करते मैं पेन कोरोना टेक अपने जीवन गुड़ा विना वर्क फ्रम होम की कंसप्ट अब आवा इतने यदि दें अब तीन विद्युत अवस्था वेड़ा तीन नमू मगे ऑफ ग्रीड सोलर सिस्टम इक हरियाणा विना सुनने है अपग्रेड उन्हें है मैं विशेष मगे ऑफ ग्रीड सोलर सिस्टम हाइब्रिड करेकम ये दंडमे लाभ देना मेती है सोलर बोर्ड मेती तम ओको मेजिकवेन्नी मम्म दें पहली का मे एक उपांग मनोवादीट पास मैं पहली का मे को वैरिंग कर दीन के लिए कटिंग पलनी कभी मेती है डीसी टिप स्विच मेके सोलर पनल विद्युत आफ करना पाच करनी मेके लोड कटीन बैटरी लाइन आफ आने चूस मेक मिगता वेल्ला स्विच तुनमती मन में रिलेज कंट्रोल का पुलवा इट अब मेती है त्री वील फ्यूज बोर्ड मे फ्यूस मित्र उड़ती ट्रिप दिखे कारपे का ट्रिप आ रीसैट कर फ्यूज से पीछे आ रिप्लेस करें इट अब मे पे उड़ीन मिगत में चार्ज कंट्रोल मेक डिजिटल टाइमर मिगना बोर्ड संबंध में फस्ट पैदा इट वैसे मेती है मत दिन कि मम्म चूड़ा मैंने निष्पादन का मोट कड़ी डिस्प्ले का मेरे क्या बस बार इट पे मेती मैं बैटरी बैंक मेदा एंपियर सीए बैटरी तुम्हें मे बोल दुला मेतनी नेगेटिव बैटरी तुम इकतकोलती है मेक हर पॉजिटिव इकतकोलती है चार्ज कंट्रोल हिता मेक थानी वोल दोलह एंपियर तुलसी एक बैटरी आप दिखे देखा बल इसलाम सोलर पैनल लाइन ने कहो मे बोर्ड एंटर गेला मित्र मे फिर वाड़ दिखे सोलर पैनल है ना वाड़ दिखा सोलर बोर्ड चुनाव मे तीन पॉजिटिव वाले मे इंसुलेट पीडिया लुकोड दावा नेगेटिव वाले मे पे तेवे मैं अर्थ वैर पाच मेरे कल्लाई पुलवा पाट दिख वैर यूज मेकट सोलर पैनल विद्युत के ट्रिप स्विच ट्रिप स्विच मैं पुलवाक सोलर पैनल के विचार मे सोलर सिस्टम इवाद कर चार्ज कंट्रोल की डिस्प्ले बड़े पेन मित्र इटक मैं आप मे ट्रिप स्विच आफ करना मे ट्रिप स्विच दिखमे मेके पॉजिटिव नेगेटिव दिखम कट आफ विनवा मित्र बैंड मे सिंबल विना अंदर मैं मित्र सोलर पैनल विद्युन आए मम मे कुटा मे मे विना इवेक मैं मित्र इन वैर ट्रिप स्विच हरहनवा ट्रिप स्विच हरह मिले सोलर बोर्ड के अतल गील मित्र मे चार्ज कंट्रोल के अतल तेनाव मे चार्ज कंट्रोल का लंगल पेन्न तो कटे मित्र तीन मार्क्स तुला पलवीन तम कनेक्शन दिखने तीन सोलर पैनल पॉजिटिव नेगेटिव कनेक्ट कर इट पास मे तीन बैटरी बैटरी नेगेटिव पॉजिटिव मे तीन लोड मित्र सोलर पैनल विद्युत मे चार्ज करेंट गया मेथडिंग देखा बैटरी पॉजिटिव नेगेटिव की मेहमे मे बैटरी बैंक की मेथन कनेक्ट पॉजिटिव इतना मे पलने बैटरी ना अंतिम बैटरी नेगेटिव कड़ता नेगेटिव वाले कनेक्ट होने मेरे कदम गील मे चार्ज कंट्रोल की पॉजिटिव नेगेटिव संबंध में बैंक बल लोड दिखा मे बोर्ड दिखाई गील दम पेन मेतनी चार्ज कंट्रोल के पॉजिटिव इतना मे नेगेटिव मे बैटरी लोड गाने इतना मेतनी नेगेटिव वर का तीन इतना अंतिम बैटरी पॉजिटिव लोड की पॉजिटिव मे वर का मेहम गील मेरी ट्रिप स्विच अर्ह मे सोलर बोर्ड अतना मे की पॉजिटिव वर के मे फ्यूज बोर्ड क इतना मेके नेगेटिव कॉमन नेगेटिव यूज कर दी मैं दें मे सोलर बोर्ड के चार्ज लोडे पावित करने मैं खतरा लेवराई दें मम्म पहले करना कुहमत मे सोलर बोर्ड निष्पादन विधु लिए अभी बाधा गाने की मे तीन फाइव पिन रिलेज इतना मे एक खाबर रिले गाने तीन
ඊට අමතරව මේකේ ලෝඩ් එකට යන වාරයකට එක ෆියුස් එක ගන්න දීලා තියෙනවා මම. මම මීට කලින් වීඩියෝ එකක් කරා රිලේ ගැන තවදුරටත් කියන වීඩියෝ එක. ඒ ලින්ක්ස් ඔක්කොම මම පල්ලේ දාලා තියෙනවා ඒවත් බලන්න. එතකොට මෙතනින් මේ ලෝඩ් කියන එකේ පොසිටිව් නෙගටිව් වාරයක කෙලින්ම මේ රිලේ එකේ පොසිටිව් එක නෙගටිව් එක තමයි ඉන්නේ. එතකොට මේ රිලේ එකෙන් තමයි මේ අනිත් රිලේස් ඔක්කොම ඔන් කරන්නේ. ඊට පස්සේ තව වාරයක් යනවා මේ ස්විචස් වලට. මේ ස්විචස් වලට ගිහින් එක එක රිලේ වලට තමයි යන්නේ. එතකොට මට පුළුවන්කම තියෙනවා මුළු සෝලර් බෝඩ් එකම ඔන් කරලා ඊ අදාළ කාමරට යන විදිහට ඔෆ් කරන්න. දැන් අපිට පේනවා මෙතන මේ රිලේ එක ලයිට් එක ඔෆ් වුණා. ඒ කියන්නේ මේ කාමරට යන විදිහේ ඔෆ් වෙලා තියෙන දැන්ට. ඒ වගේම මේ වගේ එක එක කාමර මට වෙනස් කිරීම හැකියාවක් තියෙනවා. දැන් මේ රිලේස් තන් ට්‍රාන්ස්මිටර් එකේ මේ අතට පේනවා යන්නේ. ඔකට මෙතන බලන්න මේ කන්ටැක්ට් එකක් තියෙනවා. මේ ස්විච් එක ඔෆ් කරනකොට එක මේ කන්ටැක්ට් එක නැස්නවා බලන්න. එතකොට මේ චාර්ජ් කන්ට්‍රෝල් එකකින් හැකියාව තුළ මේ රිලේස් ඔක්කොම එකපාර ඔෆ් කරන්න. දැන් මම මේ බටන් එක බොගම සම්පූර්ණ සෝලර් බෝඩ් එක එකපාර ඔෆ් වෙනවා. මේ ඩිස්ප්ලේ එකත් ඔෆ් වෙනවා. ඒ විතර නෙවෙයි මේ රිලේස් ඔක්කොම එකපාර ඔෆ් වෙනවා. ඔබට දැකන මේ රිලේ එක විතරයි ඔෆ් වුනේ නැත්තේ. ඒකට එක හේතුවක් තියෙනවා. ඒක මම පැහැදිලි කරන්න මේකින් පාවිච්චි කරන ලෝඩ් එක අනුව තමයි ඒක මම මේ විදිහට වයරින් කරලා තියෙන්නේ. Right. දැන් මේ රිලේ ඔන් වුණාන් පස්සේ මෙයා මේ රිලේස් ඔක්කොම ඔන් කරනවා. එතකොට මේ චාර්ජ් කන්ට්‍රෝල් හැකියාවක් තියෙනවා බැටරි එකේ වෝල්ටේජ් එක අනුව ලෝඩ් එක ඔන් කරන නැද්ද කියලා තීරණය ගන්න. මේකේ ඔප්ෂන් එකක් තියෙනවා බැටරි වෝල්ටේජ් 12.2ට වඩා අඩු වෙනකොට සම්පූර්ණ ලෝඩ් එක අයින් කරන්න. එහෙම කරන්න හේතුව තමයි මේ බැටරිස් එක බැටරියක් රුපියල් 30,000ක් විතර වෙනවා. කලින් බැටරිය මම මතක තියෙන මම ගත්තේ 18,000 ගානකට. ඊට පස්සේ මේ තුන්වෙනි බැටරිය තමයි 30,000 කණක් උනේ මට. එතකොට මේ බැටරිය එක ආයු කාලය සාමාන්‍යයෙන් අවුරුදු 10ක් වෙනවා. මේ ලෙඩසි බැටරිස්. එතකොට මේ වගේ ආයු කාලය තීරණය කරන්නේ මේ කොච්චර පාවිච්චි කරනවාද කියන ගණනුව. එතකොට මේ බැටරියෙන් 60%කට වඩා අඩුවෙන් පාවිච්චි කරන්න නැත්නම් මේ බැටරියේ ආයු කාලය ගොඩක් වැඩි කරගන්න පුළුවන් අපිට. ඒකින් තමයි ඔන්නේ මේ චාර්ජ් කන්ට්‍රෝල් එකේ මම ලිමිටේෂන් එකක් දීලා තියෙන්නේ. ඒ කියන්නේ වෝල්ටේජ් දෙන්න දෙකනකොට එතකොට හම්බුල් ලෝඩ් ඕෆ් වුනහම සමහර කාමරවල විදුලිය අවශ්‍යතාවය සම්පූර්ණයෙන්ම සපුරන්නේ මේ සෝලා බෝඩ් එක හරහා නිෂ්පාදනය කරන විදුලිය හරහා. රයිට්. එතකොට දැන් රෑකට වගේ හිතන්න ෆෑන් එක දාගෙන ඉන්න වෙලාවක වෝල්ටේජ් දෙක වල ඕෆ් වුණොත් ඒ ෆෑන් එක ඕෆ් වෙනවා. එතකොට ආයේ මැනුවලි මේ කාමරට ඇවිල්ලා මේ බැටරි චාර්ජර් කනෙක්ට් කරලා බැටරි වෝල්ටේජ් වැඩි කරලා ඊට පස්සේ මෙතෙන් ආයේ ලෝඩ් එක ඔන් කරන්න ඕනේ. ඒකේ විකල්පයක් විදිහට තමයි වෙන්නේ මම මේක හයිබ්‍රිඩ් කරේ. එතකොට දැන් මේ රිලේ එක ඇවිල්ලා මේන් රිලේ එක. මේක තමයි මම අනිත් ඔක්කොම රිලේස් කන්ට්‍රෝල් කරන්නේ. මේ රිලේ එක ඔෆ් වුණා ගමන්ම මේකේ මැද පින් එකෙන් වෝල්ට් 12ක මේ වාරක හරහා ඇවිල්ලා මේ රිලේ එකට ලබා දෙනවා. මේ රිලේ එකට ස්විච් එක විතර වැඩ කරලා මේ ඇම්පියර් පහේ ප්ලග් එක ඔන් කරනවා. මේක ඔන් කරනකොට එක්කම මේ මේන් කරන්ට් එකෙන් වැඩ කරන උපාංග දෙක වැඩ කරන්න පටන් ගන්නවා. එතකොට මේක එක වාරයක් ගත්තොත් මේ වාරක මෙහෙම කිලිම ගිහිල්ලා මගේ බැටරි චාර්ජර් තමයි එකතු වෙන්නේ. මම ගා බැටරි චාර්ජර් තියෙ බින්ද යන්නේ මම මේ බැටරි චාර්ජර් යූස් කරේ. බැටරි චාර්ජර් ගන්න නැත්නම් ඔබට කරන්න පුළුවන් 12 වෝල්ට් AC to DC ට්‍රාන්ස්ෆෝමරයක් අරගෙන මේ ලෝඩ් එක ඉදරින් ස්විච් කරන්න. දැන් ඉතින් මේ බැටරි චාර්ජර් ගන්නවා. බැටරි චාර්ජර්ගේ පොසිටිව් වාරයක් කියෙන්න මේ පළවෙනි බැටරිය පොසිටිව් එකටත් අන්තිම බැටරි නෙගටිව් එකට කනෙක්ට් කරලා තියෙන්නේ. ඔබට මෙතන පේනවා මේ ඇලිගේටර් ක්ලිප් එකක් තියෙනවා. ඒකෙන් මම ෆියුස් එකක් කනෙක්ට් කරලා තියෙන්නේ. මේ වාරක මෙහෙම ඇවිල්ලා මේ ඇට් වාර කරා මේ රිලේකට එනවා. මේ රිලේකට ආවට පස්සේ යන්නේ මේ රිලේ කන් වෙන්නේ මෙතනින් මේ AC ට්‍රාන්ස්ෆෝමර් එක කන් උනන් පස්සේ මේක ඇවිල්ලා පරණ රවුටර් එකට ආපු ඇඩැප්ට් එකක්. මෙතනින් කරන්නේ මේන් කරන්ට් එක 12 වෝල්ට් කරන එක. එතකොට මේකට මේන් කරන්ට් ලැබිච්ච ගමන් මේ 12 වෝල්ට් සප්ලයි එක මේ රිලේකට ලබා දෙනවා. මේ රිලේ එක දාන්න හේතුව තමයි යන්නේ සෝලර් බෝඩ් එක වෝල්ටේජ් 12.2කට ඔෆ් වෙනවනේ. ඔෆ් වුණාට පස්සේ මේන් කරන්ට් එක තියෙන්න ඕනේ මේ බැටරි චාර්ජ් වැඩ ගන්න. එතකොට මේක ස්විච් වෙන වෙලාවට මේන් කරන්ට් එක තිබුණේ නැත්තම් ලෝඩ් එක ස්විච් කරන මේ වාරයකට. එහෙම ස්විච් කරාම මෙතන මේ ලෝ වෝල්ටේජ් ප්‍රොටෙක්ෂන් සර්කිට් එක අපිට අවශ්‍ය විදිහට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එතකොට ඒ කියන්නේ මෙතනින් මෙයා සෙන්ස් කරන මේ බැටරියේ වෝල්ටේජ් 12.2කට අඩුයි කියලා. නමුත් ලෝ වෝල්ටේජ් ඔෆ් වෙච්ච ගමන් මේන් කරන්ට් නැතුවත් මේක මේ ස්විච් වෙනවා.
ඒක බලපන්න තමයි ගන්න මේ රිලේ එක දැම්මේ වෝල්ටේජ් දෙකටම දෙකට අඩු වෙන්නත් ඕනේ මේ රිලේ එක ඔන් වෙන්න මේන් කරන්ට් එක තියෙන්නත් ඕනේ මේ වාරකාරය නැ ලෝඩ් එක මේ සෝලා පැඩ් බෝඩ් එක ඇතුළේ වෙන්න මේ වරක මෙහෙම ගිහිල්ලා ඔබට පේනවා මේ ඩෝනි රිලේ එක ඉඳන් හැම රිලේ එකටම මැද පින් එකට මේ වගේ අර්ත් වර්ගකින් සම්බන්ධ කරලා තියෙන්නේ මේ රිලේ එකට හැර යන්න මොකද මේ රිලේ එකට ඒ ඔප්ෂන් එක අවශ්‍ය වෙන්නේ නැහැ මොකද මෙයා විතරක් ඔෆ් වෙන්නේ නැති හින්දා දැන් මම මේ රිලේ එක මේකෙන් කරන කාර්යය පැහැදිලි කරලා ඉවරයි ඒකෝ දැන් මෙතනින් බලුවොත් මෙයා වෝල්ටේජ් මට මැනුවලි ඔෆ් කරන්න පුළුවන් මේක නැත්තම් වෝල්ටේජ් අඩු වෙනකොට එයා කොහොමද ඔටෝ ස්විච් වෙනවා දැන් මම මැනුවලි ස්විච් කරලා පෙන්නන්න මේ කොහොමද වැඩ කරන්නේ කියලා දැන් මෙතනින් මේක ඔෆ් වුණා මෙතනින් ඔෆ් වෙච්ච ගමන් මේ වයර හරහා මේ රිලේ එක 12 වෝල්ට් කනෙක්ෂන් එකට ලැබුණා ඒක ලැබිච්ච ගමන් යාළුවනේ මේ ප්ලග් එකේ මේන් කරන්ට් එක සම්බන්ධ කරලා තියෙනවා මේ විදිහට මෙහෙම ගිහිල්ලා මේ වයර හරහා මෙතන මේ ප්ලග් එක කනෙක්ට් කරලා තියෙනවා ඒතර මේක හැම වෙලේම ඔෆ් එකේ තියෙන්නේ මේ රිලේ එක ඔෆ් වෙච්ච ගමන් තමයි යාළුවනේ මේ ප්ලග් එක ඔන් කරන්න පටන් ගන්න මේ චාර්ජ් කන්ට්‍රෝල් එක ඔන් කරනවා චාර්ජ් කන්ට්‍රෝල් එකේ ෆෑන් එකක් තියෙනවා ඒක ඔන් නම් ප්‍රශ්නමයි මේක ඔන් කියලා කියන්නේ දැන් මම ඔෆ් කරලා පෙන්නනකොට ඒක මේ චාර්ජ් කන්ට්‍රෝල් සද්ද පොඩක් නැසෙන චාර්ජ් කන්ට්‍රෝල් ඩිස්ප්ලේ එක ඔන් වෙලා තිබරනේ මේ චාර්ජ් කන්ට්‍රෝල් ඔෆ් වෙලා තියෙන්නේ මම අරපාර මෙතනින් මේක මැනුවලි ස්විච් කරලා පෙන්නනවා इतना ඉතින් මේ තියෙන කොමන් නෙගටිව් එක. ඒ කියන්නේ රිලේස් වල නෙගටිව් UI, කාමර වල නෙගටිව් UI ඔක්කොම මෙතන තමයි ඉන්නේ. මේව 12 වෝල්ට් යන්නේ නැද්ද මේක ඇල්ලුව කියලා වට කන්ට්‍රෝල් දෙන්න හැ. මෙතන බලන්න සමහර වයර්ස් වල නෙගටිව් වයර් දෙක දෙක තියෙනවා. ඒ නෙගටිව් වයර් දෙකක් තියෙන්නේ මේ රිලේස් වල කියන්නේ නෙගටිව් වයර්ස්. ඒක තනි නෙගටිව් වයර් එකක් තියෙනවා මේ පැත්තේ. ඒව තියෙන්නේ අදාල කාමර වලට යන්න. right. එතකොට දැන් මේ රිලේස් තුනම මේ රිලේස් තුනයි මේ කොනේ කැවිලා ගරාජ් එක මම පස්සේ කරනවා ගරාජ් එකට වාරින් කරලා තියෙන කොහොමද කියලා මේ රිලේස් තුන එකේ කාමර වල තමයි යන්නේ දැන් මම ඉන්නේ ඉන්න කාමරෙත් ඒ වගේ එක කාමරයක් පොඩ්ඩ බලුවොත් මේ මේ මම දැන් වැඩ ඒක වෙන මේ කාමර එක right මේ රිලේ එක තමයි මේ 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 ස්විච් එක ඔපරේට් වෙන්නේ ඒතර මේකින් වෙන වාර දෙකක් මේ වගේ කේස් එක හරහා ගිහිල්ලා කොහොම ගිහිල්ලා මෙතන බලන්න මෙතන තියෙන්නේ මේ 12 වෝල්ට් ලයිට් එක ඊට පස්සේ ඒක එහෙම ගිහිල්ලා ඔහම ගිහිල්ලා මෙතනින් මේ වගේ ස්විච් එක කනෙක්ට් කරලා තියෙන්නේ right ඒත් එකම මම මේ රවුටර් එකත් ඔකට දෙන්නම් මේ වගේ රවුටර්ස් දෙකක් අපි ඉඳලා තියෙනවා මේවා 12 වෝල්ට් දෙකට වැඩ කරන්නේ ඒක ඔය රවුටර් එකේ වාරකත් ඔහම ඇවිල්ලා මේ මෙවිල මේ කේස් එක හරහා සෝලා බෝඩ් එකට කරලා තියෙනවා. ඒක හැම කාමරයකම නෝමල් කාමරයක් කිව්වොත්, එතන මේ රිලේස් තුනෙන්ම කනෙක්ට් වෙන කාමර සෝලා කාමර වලට අර කිව්වගේ ලයිට් එකකුයි මේ වගේ ෆෑන් එකකුයි දීවනවා. මේ ෆෑන් එක 12 වෝල්ට් එකක්. ඒක මේ වගේ වයරින් ගත්තොත් මම මේවා පර්මනන්ට්ලි කනෙක්ට් කරලා දිනේ මේ වගේ වයර් වලින්. ඒක කාටවත් මේ ෆෑන් එක මේන් කරන්ට් එකට කනෙක්ට් කරන්න බෑ. මොකද මේ ෆෑන් එක මේන් කරන්ට් එකට කනෙක්ට් කරොත් ෆෑන් එක පිච්චෙනවා. right නේද මේ රිලේස් තුන ගැන මම පැහැදිලි කර ඉවරයි මේ රිලේ එක තමයි මේ රවුටර්ස් වලට යන රිලේ එක දැන් මේක ස්විච් වෙනකොට තප්පරයකට වගේ කාලයකට සෝලා බෝඩ් එක ඔෆ් වෙනවා එහෙම ඔෆ් වුණොත් යන්නේ රවුටර්ස් ඔෆ් වෙලා ඔන්න නැත්නම් ඔන් වෙන්නේ ඒක වලක්ව ගන්න තමයි යන්නේ මම මෙතන වෙනම රිලේ එකක් දීලා තියෙන්නේ ඒක විතර මේ චාර්ජ් කන්ට්‍රෝල් එක ඔපරේට් වෙන්නේ නැහැ ඊට පස්සේ මේ කොනේ තියෙන එක ඇවිල්ලා ගරාජ් එකේක මේක විශේෂත්වය තමයි මේකට මේ වගේ ස්විච් එකක් නැහැ. ඒකට හේතුව තමයි මට මේක හැම වෙලෙම පැය 20ක්ම කරන්ට් එක තියෙන්න ඕනේ හින්දා.
අපේ ප්‍රශ්නයක් ඇති ඇයි මම මේ බස් බස් චූස් කරලා තියෙන්නේ කියන එක. ඒකට එක හේතුව තමයි යන්නේ මෙතන එක නෙගටිව් එකක් තියෙනවා. නමුත් ලෝඩ් එක නෙගටිව් වයස් ගොඩක් තියෙනවා. මේක තනි වාරයක කනෙක්ට් කරන්න කිව්වොත් පොඩ්ඩක් පිළිවෙලෙන් දිහින්ද මම මේ වගේ මෙතන බස් බාර් එක යූස් කරේ. මේ බස් බාර් එක යූස් කරන්න හේතුව නම් ඊටට පොඩ්ඩක් වෙනස් හේතුවක්. හදිසි හරි මට පස්සේ කාලයක මේ එක කාමරයකට කොච්චර ලෝඩ් එකක් පාවිච්චි කරනවද කියලා මට බලා ගන්න ඕන. මට කරන් තියෙන මේ සෝලා බෝඩ් එක සම්පූර්ණයෙන්ම ගලවන්න නැතුව මේ අදාළ කාමර වලට යන වාර දෙක කියලා මේ උඩ අනේ අටවල් අනේ ලූස් කරලා මේ වාර කර කොච්චර ටෙම්පල් ගණක් එනවද කියලා බලා ගන්න පුළුවන් වෙන තමයි මේ පොසිටිව් වාරකට බස් බාර් එකක් දාලා තියෙන්නේ. එතකොට يعني මේක ඇවිල්ලා මම අර කලින් කිව්වගේ ඩිජිටල් ටයිමර් එකක් දැනට මේක මොනවා සම්බන්ධ කරලා නැහැ. මේකට නිකන් රිමෝට් කනෙක්ෂන් එකක් මම දීලා තිනවා. ඒකට හේතුව තමයි මෙතන මේ වෙලා ඩිස්ප්ලේ එකේ වෙලාවක් තියෙනවා. මේකෙන් උකට හැකියාවක් තියෙනවා එක දවසකට يعني සති දවස් හතට එක එක වෙලාවට එක එක ලෝඩ් ඔන් කරන්න. දැන් තමයි මම යූස් කරන්නේ මේක වාරින් කරද්දී මම වෙන වීඩියෝ කියලා දෙන්නේ නැහැ යන්නේ. මේක මේ බෝඩ් එකට අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. මේ සෝලා බෝඩ් එක ක්‍රියාකාරීද ඉතාම සරල දෙයක් යාළුවනේ. දැන් මම පේනනම් එළියට ගිහිල්ලා කොහොමද මේ මගේ ගරේජ් එකේ වාරින් කරලා තියෙන්නේ කියලා. දැන් මෙදි මේ ගරේජ් එක මේ වාරකින් 12 වෝල්ට් කනෙක්ෂන් එකක් තමයි ඉන්නේ. ඒක මෙහෙම කෙඩීම් ඇවිල්ලා මෙහෙම ගිහිල්ලා මේක හරහා ඇවිල්ලා මෙතන මේ PIR සෙන්සර් එකට නේ කනෙක්ට් කරලා තියෙන්නේ. මේක කනෙක්ට් කරන හේතුව තමයි මෙතන ඉස්සරහා රෑට මොහොත මූව්මන්ට් එක වෙච්ච ගමන් මෙයා මේ PIR සෙන්සර් එකකින් මේ බල්බ් එක ඔන් කරනවා. මේකයි නෝමල් බල්බ් එකක් විදිහට දැක්කට මේක ඇවිල්ලා 12 වෝල්ට් වොට් පහක බල්බ් එකක් තමයි තියෙන්නේ. එතකොට මේ බල්බ් එකට මේ බල්බ් එකට එන කනෙක්ෂන් එකෙන්ම මේක මෙහෙම ගිහිල්ලා මේ වගේ දෙපැත්තට වාර දෙයක් යනවා. ඒකෙන් මේ එක එක කනුවට මේ වගේ 12 වෝල්ට් ලයිට් එකක් කනෙක්ට් කරලා තියෙන්නේ. මම PIR සෙන්සර් එකෙන් මෙතන වීඩියෝ එකක් කරලා යන්නේ ඒක බලන්න. ඒකට මේකේ තියෙනවා කොහොම මේ PIR සෙන්සර් එක යූස් කරලා මේ වගේ මේ ලෝඩ් එක ඔන් කරන්නේ කියන එක. හොඳයි යාළ. මම හිතනවා ඔකටකින් දැනුමට මේ වීඩියෝ එක හා යමක් එකතු කරන්න පුළුවන් වුණා කියලා. ඔක්කොටම මේ වගේ දේවල් හිතලා බලලා නිර්මාණශීලීව කරන්න. ඒත් එක මෙවලේ මේ channel එකේ තියෙන genre එකට අදාළ මොන හරි දෙයක් තිබ්බොත් support එකක් ඕන නම් comments වල දාලා තියනවා. අනිවාර්යයෙන්ම මම ඒවට comment කරනවා. ඒත් එක මෙවලේ channel එක subscribe කරන්නයි like කරන්නයි අමතක කරන්න එපා. ඊළඟ සතියේ හැම වෙලකම් පරිස්සමෙන් ඉන්න.